අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත් දෙයක් ගැන. ඇත්තටම කිව්වොත් මේ දේ ගොඩක් දුරට වැදගත් වෙන්නේ ටෙක්නොලොජි සහ ඉලෙක්ට්‍රොනික්ස් පැත්තට බර අයට තමයි. ඉතින් ඒගොල්ලන්ට සර්කිට් පාස් කරද්දී ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් නම් මෙහෙම කිව්වම ඔයගොල්ලෝ දන්නේ නැති මම මොකක් ගැනද මේ කියන්න යන්නේ කියලා. ඉතින් මම අද කතා කරන්නේ ඉලෙක්ට්‍රොනික්ස් වලට ගොඩක්ම වැදගත් වෙන හෙල්පින් ටූල් එකක් ගැන. ඇත්තම බෞද්ධයක් ගැන නෙමෙයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බෞද්ධ එකයි EM ටිකයි හා සම්බන්ධ යම්කිසි ටූල් එකක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව මොකද්ද මේ ටූල් එක කියලා බලලම මේ ගැන කතා කරමු. මේක පාවිච්චි කරන්නේ අපි යම්කිසි දෙයක් පාස් කරද්දී කියන්නේ සර්කිට් එක පාස් කරද්දී අන්න ඒ සර්කිට් එක මේකට ක්ලික් කරලා අපිට පුළුවන් සර්කිට් එක හෙල්ලෙන දේ නැති කරලා හරි විදියට පාස් ගන්න. ඉතින් ඕගොල්ලෝ ගොඩක් අය දන්නවා ඇති අපි PCB print කරලා ගෙනාවට පස්සේ අපි තමයි සාමාන්‍යයෙන් ඒක පාස්සන්නේ. පාස්සද්දී පොඩ්ඩක් එහා මෙහා වුණොත් අපේ සර්කිට් බෝඩ් එක ඩැමේජ් වෙන්න පුළුවන්. නැත්නම් ඒකේ තියෙන අර ඒ කියන්නේ ලස්සන බව නැති වෙලා යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ගැන හිතලා නිර්මාණය කරපු ටූල් එකක් විදියට මෙන්න මේ හෙල්පින් ටූල් එක හඳුන්වන්න පුළුවන්. මේ හෙල්පින් ටූල් එකේ මගේ මේ හෙල්පින් ටූල් එකට විශේෂයෙන් මැග්නිෆයර් මිරර් එකක් කියලා දිනා. ඒක ගොඩක් දුරට අපිට උපකාරී වෙනවා. සර්කිට් එක පාස් කරද්දී සර්කිට් එකේ කුඩා ඒ කියන්නේ කුඩා සර්කිට් වල තියෙන සාමාන්‍යයෙන් ගොඩක් පොඩි IC එකක් වගේ ගත්තාම නැත්නම් ඩයෝඩ් එකක් වගේ ගත්තාම අපිට පාස් කරද්දී හරියට පාස් කරන්න ඕනේ. නැත්නම් පොඩ එහා මෙහා වුණොත් ඒකේ ගැටලු වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලින් තමයි මෙන්න මේ දේ ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද අපි මේක පාවිච්චි කරලා යම්කිසි සර්කිට් එකක් පාස් කරගන්නේ කියලා. මේ විදිහට මම සම්බන්ධ කරගෙන තියෙන්නේ. දැන් මම බවුත් එක අරගෙන මෙන්න මේකේ මෙන්න මෙතන තියලා මට ඕනේ විදිහට මම පාස් ගන්නවා. ඕගොල්ලන්ට උනත් හරිම ලේසියෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දකින්න ඇති වෙන්දට අපි මේක අතේ තියන් පාස් කරන වඩා කොච්චර ඉක්මනට අපි මේක පාස් කරගත්තද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් තේරෙන්නේ නැති මේක කොච්චර අපේ වැඩවලට උදව් කරන උපකරණයක්ද කියලා. එහෙනම් අපි අදට මේ වීඩියෝ එකේ අවසානයත් එක තමයි එකතු වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට තර්ඩ් හෑන්ඩ් එකක් විදිහට කියන්නේ අපිට හත් දෙකයි තියෙන්නේ. ඉතින් මේක තුන්වෙනි අතක් විදිහට අපේ උදව් කරගන්න පාවිච්චි කරන්න පුළුවන් ටූල් එකක් අනිවාර්යයෙන්ම වෙනවා කියලා මම හිතනවා. ඉතින් ඕගොල්ලෝ ඉලෙක්ට්‍රොනික්ස් කරනවා නම් මේ වගේ දෙයක් ගන්න එක කෝකටත් හොඳයි. ඕගොල්ලන්ට හරියටම ගොඩක් හොඳට ඕගොල්ලන්ගේ සෝල්ඩරින් වර්ක්ස් වලදී ඒ වගේම ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මොඩල් එකක් මේක් කරද්දී මෙන්න මේ දේවල් වලදී මේ ටූල් එක ගොඩක් දුරට උපකාරී වෙයි අනිවාර්යයෙන්ම. ඉතින් මේක ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ වැඩවලදී පාවිච්චි කරන්න ගොඩක් ලේසි. ඒ වගේම තමයි මේක ගොඩක් ලේසි විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේක යූස් කරලා ඕගොල්ලන්ගේ සෝල්ඩරින් වර්ක්ස් කරගන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී මේ වගේම ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන ඒ වගේම ඉලෙක්ට්‍රොනික්ස් වලට විතරක්ම නෙමෙයි ටෙක්නොලොජි වලටත් එහා ගියපු හොඳ වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙන අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඒ වගේම මතක් කරන්න ඕනේ ඕගොල්ලන්ට මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් අනිවාර්යෙන් අපිව subscribe කරලා ඕගොල්ලන්ගේ යාළුවන්ට මේ වීඩියෝ share කරන්න. ඉතින් ඉදිරියේදී අලුත් වීඩියෝ එකක් එක්ක හමු වෙන්න බලාපොරොත්තු වෙන අදට ඕගොල්ලන්ගේ සමුගන්න.